आय भवन मम जयंत कोविलपुटगे श्रीलंका बिजनेस टीवी अपे राटे आर्थिक पिलिबंधव कथाकरण आर्थिक पिलिबंधव विग्रहकरण नालिकाव ओबट कियान्ने जात्यांतर मूल्य अरमुदल श्रीलंकाव संबंधयेन करपु नवतम प्रकाशय पिलिबंधव मे पिलिबंधव अवधानयक् यमु किरीम अवबोधयक् लबा गैनीम इताम वेदगत् जात्यांतर मूल्य अरमुदले यूट्यूब नालिकावट अलुतेन्म श्रीलंकावे आईएमएफ फेडरेशन संबंधे वीडियो एकाक निकुत करलती बेनवा वे वीडियो वे पिनी सिटी ने श्रीलंकावे आईएमएफ फेडरेशन ने दूत मंडल प्रधान या वन पीटर ब्रिव महाता पीटर ब्रिव मुकद किया ने मेक इताम वैदगा मुकद मेवन विट जात्यांतर मूल्य अरमुदले फेडरेशन ने श्रीलंकाव पार्श्वे अतं पिरिस विरोधता इल्लकरण वातावरण तुलतमाय मूल्यार मुदल मे वीडियो एक दाला यमक्यान उत्साह कराने मूल्यार मुदल कियनवा अपियावे श्रीलंकावट उदव कराने मे पावतीन आर्थिक अर्बुदेन श्रीलंकावट एलियट एने एक पहासुने एकाने आर्थिक अर्बुदे मेडगेन राट नवत धनात्मक मावतकट अरगने एने एक पहासु क्रियावलिया नुवन वगतमाय पीट ब्रिव मेहदी अवधारणे कराने ඔහු සඳහන් කරනවා මේ සඳහා හැමෝම එකට එකතු විය යුතුයි හැමෝම කියලා කියන්නේ ගෝලීය ප්‍රජාවගේ විශාල සහයෝගයක් ශ්‍රී ලංකාවට අවශ්‍යයි කියන කතාව එතකොට මූල්‍ය අරමුදලේ ශ්‍රී ලංකා වැඩසටහනේ ප්‍රධානියා මේ කියන කතාව අපි කොහොමද අවබෝධ කරගන්න ඕන ඇත්තටම මේ පවතින ආර්ථික අරමුදෙන් ගොඩට එන්නට ශ්‍රී ලංකාවට තියෙන විසඳුම මොකක්ද කියන කතාව තමයි මේ කතාවේ ගැබ් වෙලා තිබෙන්නේ ශ්‍රී ලංකා බිස්නස් ටීවී විදිහටත් අපි නිරන්තරයෙන් එදා ඉඳලා අද දක්වාත් හෙටත් අපි සඳහන් කරන දේ තමයි අපිට මේ වෙලාවේ තියෙන විසඳුම තමයි මේ මූල්‍ය අරමුදලේ වැඩසටහන එහෙම නැතුව වෙන විසඳුමක් කොහේ හරි තියෙනවා නම් ඒක අපිට පෙන්වන්න කියලා අපි සඳහන් කරලා තිබෙනවා එතකොට පීටර් බ්‍රිව කියන කතාවෙත් ඔහු සඳහන් කරන්නේ ඒකයි. ඔහු කියන්නේ අපි ආවේ ලංකාවට උදව් කරන්න. ඒ කියන්නේ අවශ්‍ය නම් අපේ උදව් එපා නම් අපිට ගැටලුවක් නැහැ කියන එක තමයි ඔහු නොකිය කියන්නේ. ඒ කියන්නේ මූල්‍ය අරමුදලේ වැඩසටහනට ශ්‍රී ලංකාවට යන්න සිද්ධ වුණු කරුණු කාරණා අතීතය දිහා බැලුවට පස්සේ මේ වීඩියෝ එක දිග වෙන හින්දා අපි කියන්නේ නැහැ ලංකාවේ පැවති ආර්ථික ක්‍රියාවලියේ පැවති දැවැන්ත ගැටලු මේකට හේතුවක් බවට පත් වුණා. ඒ කියන්නේ මේව කාලාන්තරයක් තිස්සේ උඩු දුවාගෙන ආපු ප්‍රශ්න. වංචාව, දූෂණය, හොරකම, නාස්තිය මේවා ප්‍රබල ප්‍රශ්න. අපි මේවාට විරුද්ධයි. අපි ශ්‍රී ලංකා බිස්නස් ටීවී විදිහට මේ හොරකම, වංචාව, දූෂණය නැති කරලා ආර්ථික දේශපාලන පරිවර්තනයක් වෙනුවෙන් පෙනී සිටිනවා අපි ඒ වෙනුවෙන් කතා කරනවා. හැබැයි මේ අවස්ථාවේදී අපි මේ වීඩියෝවේදී කතා කරන්නේ මේ ආර්ථික අර්බුදයෙන් අපි දැන් වැටුණු වලේ අපි වැටිලා ඉවරයි මේ වලේ ඒ වලේ වැටුනේ කොහොමද කියන එක ගැන අපිට කතා කරන්න පුළුවන්. හැබැයි මේ වැටුණු වලෙන් ගොඩ එන තියෙන විසඳුම මොකක්ද කියන කතාව. එතකොට මේ වැටුණු වලෙන් ගොඩ එන අපි විසඳුමක් බලනකොට අපි අවබෝධ කරගත යුතුයි වර්තමාන ප්‍රශ්නය දිහාවට. අපිට डॉलर बिलियन 83කට ආසන්න ණයක් තියෙනවා ගෙවන්න. ඒක දේශීය ණය විදිහට ඩොලර් බිලියන 42කට ආසන්න ප්‍රමාණයක්. විදේශීය ණය විදිහට ඩොලර් බිලියන 41කට ආසන්න ප්‍රමාණයක්. එතකොට අපේ විදේශ සංචිතය හිඳුනට පස්සේ අපේ අපනයන ආදායම් වැටුනට පස්සේ අපි ලෝකයේ මූල්‍ය වෙළඳ පොළවල් අපිට වැහුනට පස්සේ මේ පවතින තත්ත්වයක් එක්ක අපි කොහොමද මේක කලමනාකරණය කරගෙන විදේශ ණයත් ගෙවාගෙන आर्थिक पनगन्वन इसरहट यानी एक पहसु कारण्यक नोवन भवतमय मूल्यार मुदले प्रधानिया में वीडियो के संधान कर लती बेने इतकोट मेहदी अभी अवबोध करगन्नोन देतमय में मूल्यार मुदले वेडसठान तुल ओन योजना करपु विसंदुव मुकाद्द ओन योजना करपु विसंदुवे अंक इकट तिबेने मेक वेगें वेगें कियागन गियोत रजे आदाय वेडिकिरीम එතකොට රජයේ ආදායම් වැඩි කිරීම කොහොමද කරන්න පුළුවන් රජයේ ආදායම් වැඩි කරන්න පුළුවන් ප්‍රධානම ක්‍රමය තමයි බදු ආදායම වැඩි කිරීම එතකොට බදු ආදායම වැඩි කිරීමකින් තොරව රජයේ ආදායම වැඩි කිරීම ඉතාම අපහසුයි එතකොට කෙනෙකුට තර්ක කරන්න පුළුවන් විරුද්ධ වෙන කෙනෙකුට
අපේ ආර්ථිකයේ ඩොලර් බිලියන 80ක වවන මට්ටමක තමයි තිබුණේ. හැබැයි ඒක ඩොලර් බිලියන 65කට පසු වගේ ආසන්න ප්‍රමාණයකට පසුගිය කාලයේදී සංකෝචනය වුණා. මේ නිසා අපිට බදු එකතු කරන ප්‍රමාණය එදා තිබුණට වඩා දැන් වැඩි කරන්න බෑ. ඒක අසාධාරණයි. එහෙම වුණොත් ඒක ජනතාව සූරාගෙන කෑමක් කියන කතාව. ඒක ප්‍රශ්නයක සමස්ත ප්‍රශ්නේ අරගෙන ඒ ප්‍රශ්නේ එක කෑල්ලක් එළියට අරගෙන බැලුවාම ඒක පෙනෙන විදිය. හැබැයි අපේ රටේ තිබෙන වර්තමාන ආර්ථික අර්බුදය ඉතාම ව්‍යාකූල ඉතාම සංකීර්ණ ප්‍රශ්නයක් බවට පත් වෙලා තිබෙනවා. එතකොට රාජ්‍ය ආදායම් වැඩි කිරීම අවශ්‍යම සාධකයක් බවට පත් වෙලා තිබෙනවා. 2019 දී ශ්‍රී ලංකාවේ බදු ආදායම් විශාල ලෙස අඩු කරාට පස්සේ ලංකාවේ බදු ආදායම දලදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් විදිහට ආසන්න වශයෙන් 100ට 8කට 9කට වගේ පල්ලෙහාට ආවා. එතකොට 100ට 8ක 9ක වගේ බදු ආදායමක් උපයමින් රටකට ඉස්සරහට යන්න බැරි බව මේ පිළිබඳව අවබෝධයක් දැනීමක් තියෙන ඕනම කෙනෙකුට අවබෝධ කරලා දෙන එක එතරම් අපහසු නැහැ. එතකොට 100ට 8ක 9ක තිබෙන බදු ආදායම අපි වැඩි කර ගැනීම කළ යුතුයි. කළ ඒ කරන්නේ කොහොමද කියන එක පිළිබඳව වාද විවාද තිබෙනවා. අපි සමාජයේ මොන වගේ කණ්ඩායම්ද ඉලක්ක කරන්නේ? අඩුම හානියක් අඩුම පීඩනයක් අපේ ජනතාවට එල්ලවන විදිහට මේ බදු ආදායම කොහොමද වැඩි කරගන්නේ කියන කතාව. එතකොට රජයේ ආදායම් වැඩි කර ගැනීම ම නෙවෙයි මේ මුල් අරමුදලේ වැඩසටහනේ තිබෙන්නේ. මේ වැඩසටහනේ තිබෙනවා අයවැය හිඟය අඩු කර ගැනීම, ඒ වගේම රාජ්‍ය වියදම් කප්පාදු කිරීම, එතකොට ප්‍රාථමික ගිණුමේ ශේෂයක් පවත්වාගෙන යෑම. එතකොට මේ කරුණු වලින් කියවෙන්නේ රටක ආදායම වැඩි කර ගන්න අතරම ඒ වියදම් පරිපාලනය කර ගනිමින් අයවැය හිඟය, ඒ කියන්නේ ආදායම සහ වියදම මේ දෙක පාලනය කර ගනිමින් යම්කිසි ධනාත්මක මාවතකට මේ රට අරගෙන යා යුතුයි කියන එක තමයි මූල්‍ය අරමුදලේ වැඩසටහනේ තිබෙන්නේ. ඒක වැරදිද? අපිට අපිට ප්‍රශ්න කරන්න සිද්ධ වෙනවා. ඒක වැරදිද? මූල්‍ය අරමුදලේ මේ වීඩියෝ එකෙනුත් ඇත්තටම පීටර් බ්‍රිව අහන කතාව ඔහු ඒක කෙලින්ම අහන්නේ නැහැ. හැබැයි ඔහු අහන කතාවේ ගැබ් වෙලා තිබෙන්නේ ඒ වගේ මූල්‍ය විනයක් ඇති කිරීම, ඒ වගේ යම්කිසි පරිපාලනයක් කළමනාකරණයක් ඇති කිරීම වැරදිද කියන එක තමයි මූල්‍ය අරමුදල නොකියා කියන්නේ ඔවුන් අහන්නේ. අපිටත් හැඟෙන දේ තමයි ශ්‍රී ලංකාවට මූල්‍ය විනය අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඊට පස්සේ මේ මූල්‍ය අරමුදලේ වැඩසටහනේ තිබෙනවා මිල ස්ථායිතාවය. එතකොට මේකත් මේ චෝදනා එල්ල වෙන එක අංශයක්. මිල ස්ථායිතාවය කියලා කියන්නේ රටක මිල මට්ටම යම්කිසි ස්ථාවර මට්ටමක පවත්වාගෙන යෑම. ඔබ වෙළඳපොළට ගිහිල්ලා සෙමන්ටින් එකක් ගන්නකොට ඒ සෙමන්ටින් එකේ මිල අද රුපියල් 500ට තිබිලා ඒක හෙට රුපියල් 700ක් වුණොත් අනිද්දාට රුපියල් 1000ක් වුණොත් මේ විදිහට භාණ්ඩවල මිල දිගින් දිගටම වැඩි වෙනවා නම් ඒ රටට ගමන් කරන්න අමාරුයි. ඒ රට ඉතාම අසීරු තත්වයකට පත් වෙනවා. උදාහරණයක් විදිහට සිමෙන්ති කොටේ රුපියල් 1000කට තිබුණා නම් ඒක හෙට යනකොට 2500ක් වෙලා අනිද්දාට යනකොට 3000ක් වුණොත් ඒ රටේ මිල ස්ථායිතාවයක් නැහැ. ඒ කියන්නේ අඛණ්ඩව භාණ්ඩවල මිල මට්ටම් ඉහළ යනවා. ඒකට කියන්නේ උද්ධමනය. අපිට පසුගිය කාලේ මේ වගේ වාතාවරණයකට මුහුණ දෙන්න සිද්ධ වුණා. රටේ උද්ධමනය විශාල ලෙස වර්ධනය වුණා. 85ක 90ක වගේ මට්ටමකට උද්ධමනය ගියා. එතකොට උද්ධමනය ඉහළ යනකොට මේ ආර්ථික විද්‍යාවේ තියෙන ක්‍රමවේදය, උද්ධමනය රටක වැඩි වෙනවා නම් අනිවාර්යයෙන්ම පොලි අනුපාත වැඩි කරන්න සිද්ධ වෙනවා. පොලි අනුපාත වැඩි කරාම සිද්ධ වෙන්නේ මේ ආර්ථිකය සංකෝචනය වෙන එක. එහෙ නැත්තම් හැකිලෙන එක. එතකොට මේ ආර්ථිකය හකුළුවන්නේ ඇත්තටම කැමැත්තකින් නෙවෙයි. මේ ආර්ථිකය හකුළුවන්නේ ඒ විදිහට පොලි අනුපාතය වැඩි කරලා උද්ධමනය පාලනය කරේ නැතොත් මේ සල්ලිවල කිසිම වටිනාකමක් නැති වෙන නිසා. මේක නිකන් සිම්බාබ්වේ ලෙවල් එකට සමහර විට රටක් ගමන් කරන්න පුළුවන්. ඒ කියන්නේ සෙමන්ටින් එකක් රුපියල් 1000කට නෙවෙයි රුපියල් 10000කටවත් 15000කටවත් ගන්න බැරි තත්ත්වයක් උදා වෙන්න පුළුවන් මේ උද්ධමනය පාලනය කරේ නැතොත්. එතකොට ආර්ථිකය හකුළුවනවා කියලා යම්කිසි එල්ලවන විවේචන වල
කොච්චරම් සාධාරණ සාධාරණ තත්වයක් තිබෙනවද කියන එක ඔබටම මේ කරුණු කාරණාත් එක්ක අවබෝධ කරගන්න පුළුවන්. ඒතර IMF එක මේ වැඩසටහනෙදි කියන්නේ මේ මිල ස්ථාවර භාවය ආරක්ෂා කරගන්න ඕන කියලා. එතකොට පීටර් බ්‍රිවර් අපි ආවේ ඔයගලන්ට උදව් කරන්න කියන කතාවේ කියවෙන්නේ මේ මිල ස්ථාවර භාවය අවශ්‍ය නැත්තම් එහෙනම් මොකද්ද විසඳුම? මිල ස්ථාවර භාවය මිල ස්ථායිතාවය ඇති කරන්න නම් අනිවාර්යයෙන්ම පොලි අනුපාතය වැඩි කරලා මේ ආර්ථිකය හකුළුවලා ඒ මිල මට්ටම් යම්කිසි මට්ටමකට ගේන්න සිද්ධ වෙනවා. එතකොට මේ මූල්‍ය අරමුදලේ වැඩසටහනේ දෙවෙනි කාර්යය තමයි ඒක. ඊට පස්සේ තමයි ඊට පස්සේ තියෙන විදේශ සංචිතය වර්ධනය කර ගැනීම. එතකොට විදේශ සංචිතය වර්ධනය කර ගැනීමට කෙනෙකුට චෝදනා කරන්න පුළුවන් ණය අරගෙන විදේශ සංචිතය වැඩි කර ගැනීම කිසිම වැදගත්කමක් නැහැ. ඒක ඇත්ත. මොකද විදේශ සංචිතයක් වැඩි කර ගන්නට අවශ්‍ය වෙන්නේ අපේ රටේ ඒ ශුද්ධ ඉපයීම් වර්ධනය කරලා විශේෂයෙන්ම අපනයන ආදායම් සංචාරක ආදායම් ප්‍රේෂණ මේ වගේ අපිට අපිම උපයා ගන්න ආදායම් වර්ධනය කරගෙන ඒ විදේශ සංචිතය වර්ධනය කරගත්තොත් ඒක ගොඩක්ම හොඳයි. හැබැයි මේ වගේ ආර්ථික අර්බුදයකට මුහුණ දීපු රටක් කෙටි කාලීනව ඒ මාවතට යන්න කොච්චර හැකියාව තියෙනවද? මේක අපි ප්‍රායෝගිකව අපේ බුද්ධියෙන් අපි විමසා බැලිය යුතුයි. පීටර් බ්‍රිවර් අහන්නෙත් මේ කතාව වෙන්න ඕන. එහෙනම් අපිට සිද්ධ වෙන්නේ කෙටි කාලීනව යම්කිසි විදිහකට විදේශ සංචිතය වර්ධනය කරගන්න අනිවාර්යයෙන්ම මේ මූල්‍ය අරමුදලේ වැඩසටහන හරහා ගෝලීය විශ්වාසය ඒ වගේම ගෝලී මේ රට මේ වන විට යම්කිසි අධීක්ෂණයකට මේ මූල්‍ය ක්‍රමය ලක් වෙන රටක් කියලා ලෝක බැංකුවෙන් ආසියානු සංවර්ධන බැංකුවෙන් ඒ වගේම යම් යම් මූල්‍ය වෙළඳපොළවල් වලින් යම්කිසි ආකාරයකට ඒ මූල්‍ය කියන්නේ විනිමය ලබාගෙන මේ විදේශ සංචිතය තර කර ගැනීම මේ වැඩසටහනේ එක්තරා උපාය මාර්ගයක් බවට පත් වෙලා තිබෙනවා. ඒක අපිත් විශ්වාස කරනවා ශ්‍රී ලංකා බිස්නස් ටීවී විදියට ප්‍රායෝගිකව මේ වෙලාවේ අපිට කරන්න තියෙන දේ ඒක තමයි. එහෙම නැතුව කවුරු හරි කිව්වොත් ණය විසඳුමක් නෙවෙයි. ඒක ඇත්ත ණය විසඳුමක් නෙවෙයි. හැබැයි දිගු කාලීනව අපිට මේ මාවතට ගමන් කිරීම සඳහා කෙටි කාලීනව කොහොමද දෙපයින් නැගී සිටින්නේ කියන එක ප්‍රශ්නයක් බවට පත් වෙනවා. ඉතින් ඒ කෙටි කාලීනව මේ ප්‍රශ්නය විසඳා ගැනීම සඳහා තියෙන විසඳුම මොකක්ද? ඒතර මූල්‍ය අරමුදලේ වැඩසටහනේ ඊළඟට සඳහන් වෙන කාරණය තමයි මේ වංචාව හා දූෂණයට එරෙහිවීම කියන එක. ඒකත් ප්‍රබල තැනක තිබෙනවා. මොකද අපේ රටේ රජයන් පිළිබඳව මූල්‍ය අරමුදලට කිසිම විශ්වාසයක් නැහැ. ඒගොල්ලෝ ඒ පිළිබඳව හොඳ අවධානයකින් ඉන්න බව පේනවා. ඒක නිසා තමයි කියන්නේ මේ වංචාවට හා දූෂණයට එරෙහිව දැඩි නීති රීති පනවන්න ඒවා අලුතෙන් යාවත්කාලීන කරලා ඉදිරිපත් කරන්න කියලා. ඒ වගේම මේ වැඩසටහනේ සඳහන් වෙන තව කාරණයක් තමයි මේ ආර්ථික අර්බුදය නිසා දරිද්‍රතාවයට පත් වුණු දුගී දුප්පත් භාවයට පත් වුණු විශාල පිරිසක් මේ සමාජය තුළ ඉන්නවා. ඔවුන් වෙනුවෙන් සමාජ ආරක්ෂණ දැලක් එලන්න, එහෙම නැත්නම් ඔවුන් වෙනුවෙන් කරන වියදම වැඩි කරන්න. මේ වැඩසටහනේ ඒක අනිවාර්යයෙන්ම ඒක අංගයක් බවට පත් වෙලා තිබෙනවා. ඔවුන් සඳහන් කරලා තිබෙනවා ලංකාවේ මේ කෙටි කාලය තුළ ලංකාවේ ඉතිහාසයේ නොවිරු තරම් වේගෙන් ලංකාවේ මිනිස්සු දරිද්‍රතාවයට පත් වුණා. ලක්ෂ 27ක ප්‍රමාණයක් මේ දරිද්‍රතා රේඛාවෙන් පල්ලෙහාට ආවා. ඒ වගේම ලක්ෂ 5කට ආසන්න ප්‍රමාණයක රැකී ආරක්ෂා නැති වුණා. ඉතින් මෙන්න මේ පිරිස ආරක්ෂා කර ගැනීම ඉතාම වැදගත් කියලා මූල්‍ය අරමුදල සඳහන් කරලා තිබෙනවා. ඒ වගේම මේ රාජ්‍ය මූල්‍ය කළමනාකරණය දියුණු කිරීම මේ පිළිබඳව අවධානය යොමු කරලා තිබෙනවා. ඒ කියන්නේ රජයේ වියදම් කප්පාදු කිරීම, ඒ වගේම මේ ප්‍රාථමික ගිණුමේ ශේෂය කියන කාරණේදී ඒ දේවල් තමයි එන්නේ. ඒ කියන්නේ විශාල විදිහට මේ රජයේ වියදම් කප්පාදු කිරීම මේ වැඩසටහනට ඇතුළත් වෙනවා. ඒ වගේම ව්‍යූහාත්මක ප්‍රතිසංස්කරණ. මේ ප්‍රතිසංස්කරණ කියලා මොවුන් දක්වලා තිබෙන්නේ විශේෂයෙන්ම මේ රාජ්‍ය ආදායම තර කර ගැනීම සඳහා ඉවහල් වන දේවල්. මේ පාඩු ලබන රාජ්‍ය ආයතන බිලියන ගණන් වලින් පාඩු ලබනකොට ඒවා ප්‍රතිව්‍යුහගත කිරීම කියලා කියන්නේ ඒවා ලාභ ලබන ආයතන බවට පත් කිරීම සඳහා ඒවා පුද්ගලික අංශයට ලබා දීම. එතකොට ඒ වගේම අපේ රටේ මෙච්චර කාලයක් ආර්ථික වර්ධනයට බාධාවක් වෙච්ච
බොහෝ දේවල් මේ ප්‍රතිව්‍යුහගතකරණය එහෙම නැත්නම් මේ ප්‍රතිසංස්කරණ කියලා සඳහන් කරලා තිබෙනවා. එතකොට පැකේජ් එකක් විදිහට සම්පූර්ණ විදිහට අපි අරගෙන බැලුවාම මේ වැඩසටහන ක්‍රියාත්මක කිරීම තුලින් තමයි මූල්‍ය අරමුදල් බලාපොරොත්තු වෙන්නේ ලංකාව මේ පවතින ආර්ථික අර්බුදයෙන් එළියට අරගෙන යම්කිසි ධනාත්මක මාවතකට අරගෙන යන්න. එතකොට මේ වැඩසටහන ක්‍රියාත්මක විය යුතුයි වසර 4ක් මාස 48ක්. එතකොට ඊටාම සොච්චම් මුදලක් වෙන්න පුළුවන් ඩොලර් බිලියන 3 මේවා මාස 6න් 6ට වාරික වශයෙන් ලැබෙනකොට එක වාරිකයකින් ඩොලර් මිලියන 330ක වගේ ප්‍රමාණයක් වෙන්න පුළුවන්. හැබැයි සමස්ත පැකේජ් එකක් විදිහට බැලුවාම මේ වැඩසටහන තුල තිබෙන විනය සහ ඒ වෙනුවෙන් කළ යුතු කැපවීම සහ ඒ වැඩසටහන සම්පූර්ණ විදිහට ක්‍රියාත්මක වීම තුල ලංකාවට ලබන්න පුළුවන් ප්‍රගතිය ඉහළ බව තමයි මූල්‍ය අරමුදල මේ වීඩියෝ එක තුලින් නොකිය කියලා තියෙන්නේ. ඊට අමතරව මීට එහා විසඳුමක් තියෙනවද? මීට එහා විසඳුමක් තියෙනව නම් ඒ විසඳුම කුමක්ද කියන එක මේ වීඩියෝ එකේ මම හිතන්නේ කෙලින්ම අහලා නැති වුණාට නොකිය කියලා තිබෙනවා. මොකද මූල්‍ය මේ පීටර් බ්‍රිව මේ පීටර් බ්‍රිවගේ අදහස නෙමෙයි මූල්‍ය අරමුදල සඳහන් කරලා තිබෙනවා අපි ආවේ ලංකාවට උදව් කරන්න කියලා. අපි මෙහෙම උපකල්පනය කරමුකෝ යම්කිසි විදිහකින් මූල්‍ය අරමුදලේ වැඩසටහන මෙවර අසාර්ථක වුණොත් එතනින් පස්සේ මොකද්ද වෙන්න පුළුවන්? මූල්‍ය අරමුදලේ වැඩසටහන අසාර්ථක වුණොත් අපි කොහොමද ඊටාම කෙටි කාලයක් තුල මේ ඩොලර් බිලියන 42ක විදේශ ණය අපි ගෙවීම සඳහා යම්කිසි ප්‍රවේශයක් ළඟා කරගන්නේ? එතකොට ඒක ගෙවීම සඳහා යම්කිසි විසඳුමක් අපිට සොයා ගන්න බැරි වුණොත් රටේ ආර්ථිකය මොන වගේ තැනකට යයිද? එතකොට ඒකට විරුද්ධ වෙන පාර්ශ්වයන් ඒ සඳහා ඉදිරිපත් කරන විසඳුම කුමක්ද? ඒ වගේම මේ වන විට උද්දමනය ඉහළට ගිහිපු උද්දමනය පහළට පැමිණීම මේ ආර්ථිකය සංකෝචනය කිරීම නිසා ඇති වුණු දෙයක් විදිහට දකිනව නම් මිල ස්ථායිතාවය එහෙම නැත්නම් මිල ස්ථායිතාවය පවත්වාගෙන යෑම සඳහා තිබෙන විසඳුම මොකක්ද? ඊට පස්සේ මේ දේශීය ණය ඩොලර් මිලියන 41කට ආසන්න ඒ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම සඳහා තිබෙන විසඳුම මොකක්ද? මොකද අපි මේ ප්‍රශ්නය මේ වෙලාවේ දකින්නට අවශ්‍ය වෙන්නේ අපි වලේ වැටුණු තැන ඉඳලා ඒ වැටෙන්න කලින් වෙච්ච සියලු සිදුවීම් අපිට මේ වෙලාවේ අදාළ නැහැ. මොකද මේ විසඳුම සඳහා අදාළ වෙන්නේ දැන් අපි ඉන්න තැන. හැබැයි ඒ වලේ වැටුනේ හේතුව මොකක්ද කියලා අපි ඒ පිළිබඳව අවධානයක් යොමු කළ යුතුයි. ඒ සඳහා ඒ වෙච්ච සිදුවීම් නොවෙන්නට ඉඩ ලබා ඒවා සිදු නොවීමට අපි වග බලා ගත යුතුයි. ඒ කියන්නේ දේශපාලන පරිවර්තනයක් අනිවාර්යෙන්ම සිදුවිය යුතුයි. ඒ දේශපාලන පරිවර්තනය සිදු වූවා කියා මේ මූල්‍ය අරමුදලේ වැඩසටහන හැර මොකක්ද මේ අර්බුද දේශපාලන අර්බුදයෙන් මේ ආර්ථික අර්බුදයෙන් එළියට එන්න තියෙන විසඳුම කියන එක තමයි මේ වීඩියෝ එක තුල අභ්‍යන්තරයේ ගැබ් වෙලා තිබෙන අර්ථය ශ්‍රී ලංකා බිස්නස් ටීවී විදියට අපිත් අහනවා මොකද්ද විකල්ප විසඳුම කියලා. ඔබටත් ඒ පිළිබඳව අදහස් දක්වන්න පුළුවන් කමෙන්ට් කරන්න පුළුවන්. අපි ආරාධනා කරනවා මේ වගේම තොරතුරු දැනගන්න subscribe කරන්න ශ්‍රී ලංකා බිස්නස් ටීවී.